රනිල් වික්‍රමසිංහ රටේ ජනතාව රැවැට්ටුවා. එතුමා ඊට ඉස්සෙල්ල දවසේ නැටුවා. නැවි නැවි නතරෝ. නතරලා පෙන්නුවා. ඒක ඒක ඉතාම ලස්සන වැඩක්. හේතුව මොකද්ද? ඒ නැටුවේ නිකන් අපි ඒ නැටුම ගැන කතා කරා. මොකද හොරකම එළියට ආවා. මහ බැංකුව හොරකම යට ගහලා දැන් අපි කතා කරන්නේ අරයාගේ නටන එක ගැන. අර එක්සත් ජාතික පක්ෂයේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ කකුල් දෙක ගාව තියලා ඒකට පූජාවක් පැවැත්තුවා. ඒකෙන් තමයි එදා තමයි බණ්ඩාරනායක මහත්මයා දෙවනි වතාවටත් මේ රටේ ඝාතනය කරන්න සිද්ධ වුණේ. මේ ආණ්ඩුව මොකද කරලා තියෙන්නේ? මහා බැංකුව මංකොල්ල කෑවා. ඒක කොමිෂන් සභාවෙන් වාර්තාව නිකුත් වුණා. ඔව් මේවට මොනවා කරාද කියලා කවුරුත් දන්නේ නැහැ දැන්. එක්සත් ජාතික පක්ෂයට තියෙන ඉතිහාසය දිහා බැලුවහම ඔවුන්ට ඝාතන සම්බන්ධයෙන් තමයි කීර්තිමත් ඉතිහාසයක් තියෙන්නේ. එක්සත් ජාතික පක්ෂයට රජයක් කරලා රට ගොඩනගපු කීර්තිමත් ඉතිහාසයක් නැහැ. ඔවුන් රට පාලනය කරපු හැමම අවස්ථාවකම කීර්තිය දිනාගත්තේ මෙරටේ ඝාතන සිදු කරලා. මාළවෙනි දවස්කෙන් ගැහුවා මහා බැංකුව මේ හැම දෙයක්ම කෙරුවේ සැලසුම් සහගතව. කිරි ගොඩ, ලයිට් බිල, වතුර බිල ගෙවන්න බැරුව තිබුණ එක්සත් ජාතික පක්ෂය. පැදුම් කරන් හොරා කාපු සල්ලි වලින් තමයි මහමැතිවරණය කෙරුවේ. ඒකද මම ඇත්ත කතා කරන්නේ. තරුණියන්ට දෙනවා අලුත් රස්සා රැකියා දසලක්ෂ පළවෙනි එක. නංගිලාට දෙනවා ගමේ බියර් සාප්පිය බියර් විකුණන්න බියර් වේතර. කොටට ඇඳගෙන හැඩට පෙනෙන විදියට ඔමරි ලතාව දාගෙන ඔල්ල ටික හැදෙනවා බියර් ගහන්න අපි හාමුදුරුවනේ. කෙල්ලු ටික බෙදෙනවා බියර්, කොල්ලු ටික බොනවා බියර්. වයින් ස්ටෝස් එකට ගියාම ඉන්නේ වයසක මහත්තයෙක්. හෙට ඉඳන් රනිල එවන ඕකට හොඳ කෙල්ලෙක්. මේ ගහන්නේ මේ රටේ මුදුන් මුලට. අගමැති නටපු නැටුම් තමුන්නාන්සර දැක්කනේ. ලේසියෙන් රටක අගමැති කෙනෙක්ගෙන් ඔහොම ජෝක් එකක් බලාගන්න බෑනේ. අම්මපා මේකව තියාගන්නම වටින අගමැතිනේ. මොන රටේ අගමැතිලද අපිට ඔහොම ආතල් දෙන්නේ? මම ගන්න බෑ. පාර්ලිමේන්තු මැතිවරණයකට ගිහිල්ලා මේ ප්‍රශ්නේ විසඳා ගැනීමට උන්ට අවශ්‍යතාවයක් නැහැ. එහෙනම් ඔවුන් කල්පනා කරේ ජනාධිපතිවරයා හිටපු ආරක්ෂක ලේකම්තුමාව ඝාතනය කිරීමේ කුමන්ත්‍රණයට සම්බන්ධ වෙලා කෙටිම මාර්ගයෙන් මැතිවරණයකට නොයා ජනාධිපති ධූරය එක්සත් ජාතික පක්ෂයට ලබා ගන්න තමයි උත්සාහ කරන්නේ. අද වෙනවා වහම බැඳුම් කර මංකොල්ලේ විතරක් නෙවෙයි ජනාධිපතිතුමනි, මේ වික්‍රමසිංහ උන්නැහේ හම්බන්තොට වරායේ විකිණීම, මත්තල ගුවන්තොටුපළ, ඒ වගේම සියලුම දේවල් විකිණීම වල මේ කියන වික්‍රමසිංහ උන්නැහේ සහ ගෝල බාලයෝ ඉන්නවා. සාපි කියන වහම මවුන්ට විරුද්ධව ක්‍රියාමාර්ගය ගන්න කියලා. මේ බැඳුම් කර මංකොල්ලේට මේ තියෙන සාක්ෂි වල අනුවන බැසිල් රාජපක්ෂර සාපේක්ෂව, ජොන්ස්ටන් ප්‍රනාන්දුර සාපේක්ෂව, මහින්දානන්දර සාපේක්ෂව, උදේ ගම්මන්පිලට සාපේක්ෂව, විමල් වීරවංශර සාපේක්ෂව රනිල් වික්‍රමසිංහ මහත්තයා කොහෙද ඉන්නෝ? ඉන්නෝන වැලිකඩ බන්දනාගා. වික්‍රමසිංහ හොරකම. ඒ හොරකමේ මහමොලකරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා බව ඔබතුමාලා